මේ වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙන්නේ sub object selection ගැන කියලා දෙන්න. මේකෙදි ඕගලන්ට මුලින්ම කියලා දෙන්න ඕනේ මේ sub object selection වල අපේ sub object වල shortcut keys ටික. මේකෙදි අපි පාවිච්චි කරන්නේ 1 2 3 4 සහ 5 කියන ඒවා. හැබැයි මතක තියාගන්න numeric pad එකේ numeric numbers තියෙන area එකෙන් නෙමෙයි Q W E R T වලට උඩින් තියෙන්නේ 1 2 3 4 5 කියන ඒ අංක පහ තමයි අපි මේකට පාවිච්චි කරන්නේ. අපේ vertex වලට අංක 1 අපේ vertex සඳහා අංක 1 2 බුවත් ඕගලන්ට edge selection 3 බුවත් border 4 බුවත් poly 5 බුවත් element sub selection mode එකට sub object mode එකට මාරු වෙනවා. ඒ වගේම ඕගලන්ට යම් object එකකින් ආයි top level එකට අපේ උඩම තියෙන editable poly එකේ top level එකට එන්න ඕන නම් නැවත ඒ අංකෙ බෙවුවාම ඒක එනවා. බෝඩ් වල ඉඳන් ආයි නැවත අංක 3 බුත් අපේ උඩ level එකට එනවා. මේක මතක තියාගන්න. ඊළඟ එක ඔයගලන්ට මේ ඕනම sub selection mode එකක ඉඳන් Ctrl A බුත් මේක select all කරගන්න පුළුවන්. අපේ සාමාන්‍ය හැම software එකකම වගේ තමයි ඒක වැඩ කරන්නේ. ඒ වගේම Ctrl D deselect ඔක්කොම selection ටික අයින් කරලා දෙනවා. ඒ වගේම අපි යම් selection එකක් invert කරගන්න ඕන නම් අපිට පුළුවන් Ctrl I පාවිච්චි කරලා ඒ selection එක select කරලා තිබ්බ area එක නැතුව අනිත් ටික සියල්ලම select කරගන්න ඕන වුණාම අපිට Ctrl I පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම අපිට Ctrl එක පාවිච්චි කරලා යම් sub object selection වලදී අපි object එක select කරලා Ctrl එක ඔබාගෙන අපිට පුළුවන් ඒකට selection add කරගෙන යන්න. ඒ වගේම alt එක ඔබාගෙන නැවත අනවශ්‍ය sub object උඩ click කරලා අපිට ඒක අඩු කරගෙන යෑමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි අපේ මෙතන selection mode වලින් අපිට මේ sub object select කරගන්න පුළුවන්. මතක තියාගන්න මේ මම කියන සෑම එකක්ම මේ සෑම sub object එකට අදාළවම තමයි කියන්නේ. මේ rectangle selection එක ඊළඟ එක circle selection එක ඒ වගේම polygon අපි selection mode පාවිච්චි කරන විදිහ කතා කරා. ඒක ඔයගොල්ලන්ට දැන් මේ වෙලාවේ පාවිච්චි කරගන්න පුළුවන්. මේ lasso selection mode එක අන්තිම එක spray mode එක. ඒවා සියල්ලම sub object සියල්ලම තම අදාළව පාවිච්චි කරන්න පුළුවන් කියන එක මතක තියාගන්න. ඊළඟ එක ඔයගොල්ලන්ට අපි මෙහෙම select කරද්දි මම දැන් කියලා දෙන්න හදන්නේ ignore backspacing කියන එක. සාමාන්‍යයෙන් අපේ default මේකේ තියෙන්නේ මේක off වෙලා. ඒ වගේ වෙලාවට අපි selection එකක් select කළොත් ඔයගලන්ට පේනවා ඒකේ පිටිපස්සේ තියෙන face select වෙනවා. අපිට ඒක පාවිච්චි කරන්න අවශ්‍ය වෙලාවල් තියෙනවා සහ අනවශ්‍ය වෙලාවල් තියෙනවා. අනවශ්‍ය වෙලාවල්දී ඒකේ පිටිපස්සේ select කරගන්න ඕනේ නැති වෙලාවදී අපිට මේක ක්ලික් කරලා අපි select කරොත් අපිට මේ පේන අපිට අවශ්‍ය මේ area එක විතර නම් select කරගන්න ඕනේ. අපිට මේ ignore back facing කියන ටික් එක දාලා ඉවරලා මේක select කරගන්න පුළුවන්. ඊළඟ එක තමයි by angle. by angle අපිට select කරන්න පුළුවන් poly object තමයි. ඒකෙදි ඒක වැඩ කරන්නේ මේ අපි select කරන poly එකේ ඉඳන් ඊළඟ poly එකයි අතර angle එක 45ට අඩු poly select වෙනවා. ඊළඟ එකට ඒ කියන්නේ මේක දිගටම යනවා. ඒ කියන්නේ ඒකට මේ poly එකට අදාළව තියෙන 45ට අඩු සියලුම පොලිස් ටික අපි සිලෙක්ට් කරලා දෙනවා. අපි උදාහරණ අපි බලමු මේක අංශක 5 කළොත් අපිට මේකේ සිලෙක්ට් වෙන්නේ මේ අංශක 5ට අඩු පොලිස් ටික එකට කනෙක්ට් වෙලා තියෙන පොලිස් ටික විතරයි. ඒ වගේම අපි බැලුවොත් මේකෙදි මේකේ අංශක 5ට අඩු පොලිස් එකට කනෙක්ට් වෙලා තියෙන පොලිස් ටික අපිට එකපාර සිලෙක්ට් කරගන්න පුළුවන්. මේක 45 දාලා සිලෙක්ට් කරලා ඔයාලට පේන සම්පූර්ණයෙන්ම මේ යට ඉඳන් මෙතනට වෙනකන් සිලෙක්ට් වෙනවා. ඒ වගේම මේ sink and draw කියන එක අපිට යම් sub object එකක් අපි හිතමුකෝ මේකේ edge එකක් අපි select කරලා තිනවා. මේකේ අපිට grow කරගන්න අපිට තව මෙතන ඉඳන් ඒකට ගෑවිලා තියෙන අනිත් ඒවා select කරගෙන යන්න වෙනවා. එතකොට අපි grow කියන එක ඔබන්න ඊළඟ level එකේ ගෑවිලා තියෙන edges හරි sub object level එක grow වෙනවා. poly වලදීත් එහෙමයි. grow දුන්නොත් අපිට මේ විදිහට select කරගන්න පුළුවන්. ඒ වගේම තමයි sink කියන්නේ ඒකේ අනිත් පැත්ත අපිට ඒකේ ඊළඟ ගෑවිලා තියෙන levels එකට එක්කහුවලා තියෙන ඊළඟ level එක අඩු වෙගෙන යනවා. ඊළඟ එක මෙතන ring and loop මේක poly වලදී active වෙලා නැහැ.
මේක වැඩ කරන්නේ මේ අපේ age selection වලට තමයි මේක වැඩ කරන්නේ. අපි මේකෙදි වෙන්නේ අපි මේ age selection අරගෙන අපි මේ age එකක් select කරලා මේ loop කියන එකේ බුවොත් මේ එක දිගට තියෙන සම්පූර්ණ edges ටික අපිට එකපාර select කරගන්න පුළුවන්. ඒකෙන් ඒ වගේම අපි හිතමු මේ ring එකෙන් අපිට ඒකට සමාන්තරව තියෙන edges ටික එකපාර select කරගන්න පුළුවන්. ඒ වගේම මේකේ loop එකේ shortcut එක විදිහට වැඩ කරන්නේ අපි edge එකක් උඩ select කරලා edge එක select කරලා ඒක උඩ double click කරාම අපිට මේ loop එක කෙලින්ම loop එක select කරගන්න පුළුවන් edge එකට අබ්බාලව. නමුත් මතක තියාගන්න ring එකේදී ඊට පොඩ්ඩක් වෙනස්. ring එකේදී අවශ්‍ය edge එක select කළා Ctrl එක ඔබාගෙන ඊළඟ සමාන්තර edge එක උඩ double click කරන්න ඕනේ. එතකොට ring එකට තියෙන edges ටික අපිට select කරගන්න පුළුවන්. ඒ වගේම අපිට මේ loop එක මෙන්න මේ ආකාරයට පුළුවන්. අපිට අවශ්‍ය නම් මේ edge එකේ ඉඳන් මේ edge එකට විතරක් වෙනකන් මේ edges ටික එක දිගට loop එක select කරගන්න අපිට පුළුවන්. මෙතන select කරලා ඊට පස්සේ කෙරවලේ මේ කෙරවල වෙන්න ඕන edge එක උඩට ගිහිල්ලා control එක ඔබාගෙන double click කරන්න. එතකොට ඒ අතර loop එක විතරක් අපිට select කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ring එකත් අපිට මෙතන ඉඳන් මෙතනට අවශ්‍ය නම් අපි එතන ඉවර වෙන්න ඕන තැන එක උඩට ගිහිල්ලා අපි control එක උඩාගෙන double click කරාම ඒක ඒ විදිහට වෙනවා. ඒ වගේම loops කීපයක් එක දිගට select කරගන්න ඕන අපිට ඒක loop එක select කරලා ඉවරලා control එක ඔබලා ඊළඟ loop එකට අදාළ වෙන edge එකක් උඩ ගිහලා double click කරාම මේක එක්කව වෙනවා. ඒ වගේ control එක ඔබාගෙන අපිට මේක repeat කරලා අපිට අවශ්‍ය loop ටික select කරගන්න පුළුවන්. ඒ වගේම තමයි rings වල මේ විදිහට control එකත් එක්ක ඔබාගෙන ඔයගලන්ට අවශ්‍ය තරම් ඒවා add කරගන්න පුළුවන්. ඒ වගේම alt එකේ මේක අඩු කරගන්න පුළුවන්. alt එක ඔබාගෙන අවශ්‍ය vertex එක උඩ click කළා ඊට පස්සේ ඒකේ දෙවෙනි එක ඊළඟ එක උඩ double click කරාම ඒක අපිට අඩු කරගෙන යන්න පුළුවන්. ඊළඟ එක point to point කොහොම select කරන්න කියන එක මේක control shift එකත් එක්ක තමයි කරන්නේ. ඔයගොල්ලෝ අපිට මේක ඒක දිගේ යන්න පුළුවන්. එතකොට අපි දැනට ඉන්න point එකේ ඉඳන් අපි ඊළඟට යන point එකට වෙනකන් අපේ selection එක select වෙනවා. ඔයගලන්ට පේනවා මේක කොයි විදිහටද වැඩ කරන්නේ කියලා. ඒක poly වලටත් අදාළයි. ඒ control එකයි shift එක ඒක න ะ point to point selection කියලා මේකට කියන්නේ. ඒ වගේම vertex එකටත් මේක අදාළව වැඩ කරනවා. ඊළඟ එක තමයි edge වල loop and ring වල spinner. අපි හිතමු මේ edge එකේ ඉඳන් අපිට මේ ring එක මේ දිගට අපිට එහෙට මෙහෙට කරලා මේ spinner එක මේ කෙරවලදී අපි spinner එක ගැන කතා කළා. මේ spinner එක අපිට උඩට පහළට ඔබන එකෙන් අපිට මේක අඩු වැඩි කරගන්න පුළුවන්. ඒකට කරන්න තියෙන්නේ අපිට අවශ්‍ය edge එක select කළා ඊට පස්සේ control එක ඔබාගෙන අපිට අවශ්‍ය උඩට ඔබද්දි මේක පහළට එක්කහුව වෙනවා. යටට ඔබද්දි මේක උඩ වේවට එක එක්කහුව වෙනවා. ඒ වගේම තමයි අපි alt එක ඔබාගෙන මේ spinner එකේ ඊතල click කරද්දි උඩින් සහ පහළින් ඒවා අඩු වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම තමයි loop එකේ අපිට control එක ඔබාගෙන වැඩි කරගන්න පුළුවන්. ඒ වගේම alt එක ඔබාගෙන අඩු කරගන්න හැකියාව තියෙනවා.